මේ පාරේ එනකොට අපි දැක්ක බෝඩ් එකක් කිතුල කියලා. ඉතින් ඇත්තටම මෙතන තියෙන දේවල් ගොඩාක් දේවල් දැක්කට පස්සේ මට හිතුණා මේක ගැන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා හිතුණා. මෙතන මේගොල්ලෝගේ මේ නිෂ්පාදන ගොඩාක් තියෙනවා. මම ජීවිතේ පළවෙනි වතාවට තමයි මේ කිතුල් පෙට්ටි වලින් මෙච්චර අපි දන්නේ කිතුල් පැණි කිතුල් හකුර ගැන විතරනේ. මම පොඩි කාලේ ඉඳලා අපි දන්නේ. දැන් ඔන්න අපි අද දැනගත්තා මේ කිතුලේ එතනින් තියෙනවා. අපිට කියන්නකෝ මෙතන මේ මොනවද තියෙන්නේ මේ? හොඳට මං කියන්න ඕනේ මගේ මේ හැම නිෂ්පාදනයක්ම කොරෝනා ආශිර්වාදයක්. කොරෝනා ආශිර්වාදයක් කරගත්තා. මට කොරෝනා ආශිර්වාදයක්. එතකොට කිතුල් පිටි එකෙන් මං බීම වර්ග දෙකක් හදනවා. හැමෝම දන්න කිතුල් පැණි එක. මේක කිතුල් වලින් විනා කිරි එකක්. කිතුල් පැණි එකෙන් නෙක්ටර් බීම එක සාමාන්‍ය පැණි බීමක් වගේ. හැබැයි මේ කිසිම දෙයකට රසකාරක වර්ණක කලත භාජන කිසි දෙයක් අඩංගු නෑ. විශේෂයෙන්ම කියන්න ඕන එකක්. ඔව්. ඒ හැමදේම එතකොට මේක කිතුල් පිටි කිතුල් පැණි ඒ අඩංගු වල කුකීස් එක. මේ බිස්කට් වර්ග තුනේම 80% කිතුල් පිටි. මේකට 20% මේ කිරි මිශ්‍රයි. මේකට 20% කුරහන් මිශ්‍රයි. මේකට 20% හාල් පිටි මිශ්‍රයි. හාල් පිටි මිශ්‍රයි. එතකොට මේ චොක්ලට් එක මේ කිතුල් පිටි චොක්ලට්. ඔව්. බලන්නකෝ කිතුල් පිටි වලින් චොක්ලට් උත් හදන්න පුළුවන්. දැන් අපි දන්නේ චොක්ලට් කිව්වම පිට රටින් ගේන දැන් අපි ඉස්සරහට රට චොක්ලට් කන්න පොඩි කන කෙනෙක් රටේ ඉඳලා බලන් එද්දි නේද? ඔන්න බලන්නකෝ දැන් අපේ හදන්න පුළුවන් නම් කිතුල් පිටි චොක්ලට්. මේ මෙතන තියෙන කිතුල් පිටි යෝගට් එකක් නේද මේක? නෑ හොඳට ඒක යෝගට් ඒ කිතුල් පිටි කිතුල් පැණි කිරි. ඒ වගේම තියෙන මේ කිතුල් පිටි බටර් එක. ඔන්න. සාමාන්‍යයෙන් දැන් අනිත් වෙළඳ පොළේ තියෙන මේ නියුටෙලා එක. ඔව්. නියුටෙලා එක හා සමානව තියෙන හැබැයි කිසිම ශරීරයට කිසිම අහිතකර භාවයක් නෑ. දෙයක් නැහැ. ඔව් එතන බලන්න මෙතන තියෙන මේ කිතුල් පිටි කිරි ටොෆි. කිරි ටොෆි එක. එතකොට මෙතන මේ මේක කිතුල් මේ තෙලි දිය පානය. තෙලි දිය පානය. තෙලිජ්ජ. මෙතන මේක ස්වාමීන් වහන්සේලාට උනත් වළඳන්න පුළුවන්. මේක මත්ද්‍රව්‍යයට අයිති වෙන්නේ නැහැ. ඔව්, දළදා හාමුදුරන්ටත් පූජා කරනවා. දළදා පූජාවටත් පූජා කරනවා. ඕන කෙනෙක් රිවර්ස්ටන් ඉන්නෝනේ අපේ හැමදෙරේ. රිවර්ස්ටන් එනකොට මාතලේ ඉඳලා රිවර්ස්ටන් පාරේ කිලෝමීටර් 17ක් එන්න ඕනේ කිතුලට. අපේ කිතුල තියෙන රිවර්ස්ටන් ප්‍රධාන පාරේම මාතලේ ඉඳලා හරියටම කිලෝමීටර් 17යි. ඔව්. රත්වල ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 7යි. මාතලේ ඉඳලා කිලෝමීටර් 17යි, රත්වල ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 7යි. එතකොට Google එක සර්ච් කරනවා කිතුල හොටෙල් කියලා ගහපුවම එනවා කිතුල IDNC කිතුල කියලා ගහපුවම මේ ලොකේෂන් එක පෙන්නනවා. තව මෙතුමිය මතක් කරා මේ ඔන්ලයින් හරහා මේ බඩු කොළඹට හැමතැනටම මේ බඩු යවනවා කියලා කිව්වා නේද? මේකේ තියෙනවා 076යි 19 30 424 07 3යි 521 543.